SLIT Master YouTube channel එක අරගෙන තවත් වීඩියෝ එකක තමයි ඔයාලා මේක තුලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලංකා බැංකුවේ account එකක් තියෙන ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් BOC BF එක පාවිච්චි කරලා ඔයාගේ ෆෝන් එකට එහෙම නැත්නම් ඔයා කැමති ඕනම කෙනෙක්ගේ ෆෝන් එකට රීලෝඩ් එකක් කොහොමද ගෙදර ඉඳන්ම විනාඩියක් දෙකක් වගේ ඇතුළත දාගන්නේ කියලා. ඉතින් ගිහින් බලමු අද වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා සහ අලුතෙන් කොහොමද අපි ෆෝන් නම්බර් එක BOC BF එකේ රෙජිස්ටර් කරන්නේ කියලා මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe කියන බටන් එක ඔබලා මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා BOC BF එක පාවිච්චි කරලා පළවෙනි වතාවට නම් මේ වගේ රීලෝඩ් එකක් දාගන්න යන්නේ. ඔයාට සිද්ධ වෙනවා ඔයා රීලෝඩ් කරන්න යන නම්බරේ මුලින්ම මේක රෙජිස්ටර් කරලා ඉන්න. ඉතින් ඒකට මම මෙන්න මෙතන උඩ තියෙන more කියන option එක උඩ මේ විදිහට touch කරගන්නවා. ඊට පස්සේ පල්ලෙහාට තියෙනවා බලා ගන්න පුළුවන් pay bill කියලා option එකක්. මේක උඩ මේ විදිහට touch කරගන්නවා. ඊට පස්සේ පහළ තියෙනවා view and add utility bill කියලා option එකක්. මේක උඩ මේ විදිහට touch කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ load වෙනවට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන තියෙන plus icon එක උඩ මේ විදිහට touch කරන්න ඕනේ. ඉතින් මෙතන තියෙනවට බලා ගන්න පුළුවන් select customer කියලා option එකක්. මෙතනදී ඔයා මේ විදිහට touch කරලා ඔයාගේ account number එකට අදාළ ඔයාගේ account name එක මේ විදිහට select කරන්න ඕනේ. ඊට පස්සේ select bill category කියලා option එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයා ගෙවන්න යන්නේ මොන bill එකක්ද කියලා select කරන්න ඕනේ. මෙතනදී මම telephone bill එකක් ගෙවන්න යන නිසා telephone කියන option එක මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ next කියන එක උඩ මේ විදිහට touch කරගන්න ඕනේ. හොඳයි ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකකට ආවම බලා ගන්න පුළුවන් මෙතනින් පස්සේ ඔයාලට තියෙන මේ select bill කියන option එක යටතේ ඔයා reload එක දාන්න යන sim එක මොන වර්ගයකටද අයිතිද? ඉතින් මම යන්නේ mobitel sim එකට reload එකක් දාන්න ඉඳලා මම mobitel කියන එක මෙතනදී select කරගන්නවා. ඊට පස්සේ select bill type කියලා තියෙන option එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයා register කියන එකට මේ විදිහට touch කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා next කියන බටන් එක උඩ touch කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආදාපු details ටික බලා ගන්න පුළුවන්. bill nickname කියලා option එකක් තියෙනවා. මෙතන ඔයා reload එක දාන්න යන කෙනාගේ එහෙම නැත්නම් ඔයාගේ phone එකටම reload එක දා ගන්නව නම් ඔයාගේ නම හරි reload එක දාන්න යන කෙනාගේ නම හරි type කරගන්න ඕනේ. ඉතින් මම මගේ sim එකටම reload එකක් දාන්න යන නිසා මම මේ විදිහට bill nickname එක විදිහට මේ නම type කරගන්නවා. ඊළඟට ඔයා reload එක දාන්න යන phone number එක මෙතන ඇතුළත් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා register කරන්න බලාපොරොත්තු වෙන අලුත් phone number එක මෙතෙන්ට ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට phone number එකත් type කරගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට phone number එක type කරගත්ත පස්සේ ඔයාලට තියෙන පල්ලෙහා තියෙන submit කියන බටන් එක මේ විදිහට touch කරගන්න. හොඳයි. ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයා දීපු details verify කරන්න තියෙනවා. ඒ කියන්නේ ඔයා දීපු details හරියද කියලා check කරලා බලලා ස්ථිර කරන්න මේ confirm කියන බටන් එක පල්ලෙහා touch කරන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා BOC එක register වෙලා තියෙන phone number එක. ඒ කියන්නේ bank එකට ඔයා දීලා තියෙන phone number එකට OTP එකක් send වෙනවා. ඉතින් අන්න ඒ OTP code එක ඔයා මෙතන type කරන්න ඕනේ. ඉතින් මට දැන් OTP code එකක් ආවයට බලා ගන්න පුළුවන්. මම ඒක මෙතන type කරගන්නවා. ඉතින් ඒ විදිහට OTP code එක type කරගත්තට පස්සේ මෙතන තියෙන OK කියන එකට මේ විදිහට touch කරන්න ඕනේ. හරි දැන් ඔයා සාර්ථකව අලුත් number එකක් ඒ කියන්නේ ඔයා reload එක දාන බලාපොරොත්තු වෙන අලුත් number එකක් register කරලා තියමයි තියෙන්නේ. ඉතින් මෙතනදී පස්සේ වැඩ කරන්න තියෙන්නේ මෙතන pay bill කියන option එක උඩ මේ විදිහට touch කරගන්න ඕනේ. හොඳයි දැන් මෙතන තියෙන ඔයාට select customer කියන option එක යටතේ ඔයාගේ account එකට දාලා නම මුලින්ම මේ විදිහට තෝරගන්නවා. ඊට පස්සේ pay කියන option එක යටතේ ඔයා කාටද මේ bill එක ගෙවන්න යන්නේ? ඒ කියන්නේ මොකද්ද ඔයා payment කරන්න යන phone number එක? අපි ඔයාලට මතක ඇති අපි nickname එකක් දාගත්තා. ඉතින් එන්නේ ඒ nickname එක තමයි මෙන්න විදිහට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතන phone numbers මගේ දෙකක් තියෙනවා ඉඳලා මෙතන account දෙකක් ඔයාලට පෙන්නනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම අලුතෙන් හදපු account එක Kokila new name කියලා දැම්මේ. ඉතින් මම ඒක මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ නැවත වරක් මෙන්න මේ විදිහට phone number එක පෙන්න ඔයාලට පහලින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන next කියන කොට මේ විදිහට touch කරගන්න. හොඳයි ඊට පස්සේ මෙතනදී පහළ දිනවට බලා ගන්න පුළුවන් from account ඒ කියන්නේ මොන account එකෙන්ද ඔයා මේ reload එක දාන්න යන්නේ කියලා ඔයාගේ bank account එක select කරන් තියෙනවා bank account number එකත් එක්ක මෙහෙම පෙන්නනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඔයාගේ bank account එක මෙතනින් select කරන්න ඕනේ. ඊට පස්සේ bill amount එක යටතේ ඔයා reload කරන්න බලාපොරොත්තු වෙන මුදල කීයද කියලා මෙතන ඇතුළත් කරගන්න ඕනේ. ඉතින් මම 250 කියලා මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ ඔයා touch කරන්න ඕනේ පල්ලෙහා තියෙන pay now කියන බටන් එක උඩ. ඉතින් නැවත වරක් මේ විදිහට bill එක verify කරන්න අවිල තිනවට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාට මෙතනින් බලන්න ඕනේ ඔයා දාපු details හරියටම හරිද කියලා. ඊට පස්සේ මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා submit කියන බටන් එක උඩ touch කරන්න ඕනේ. ඉතින් දැන් බලන්න පුළුවන් transaction එක success කියලා මෙන්න මේ විදිහේ notification එකක් ඇවිල්ලා තිනවා. මේක ඔයාට print කරන්නත් ඕන නම් පුළුවන්. මේක save කරලා තියාගන්නත් පුළුවන්. ඔයා okay කියන උඩ මේ විදිහට ඊට පස්සේ touch කරගන්න ඕනේ. ඉතින් එතකොට ඒත් එක්ක මගේ ෆෝන් එකට රීලෝඩ් එක දැන් ඇවිල්ලා තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. හොඳයි මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි කියලා කොහොමද BOC BF එක පාවිච්චි කරලා ඔයා අලුතෙන් ෆෝන් නම්බර් එකක් මේක රෙජිස්ටර් කරලා ඒ නම්බරේට රීලෝඩ් එකක් ඉතාම ලේසියෙන් ගෙදර ඉඳන් විනාඩි 2ක් 3ක් ඇතුළත දාගන්න කියලා. හොඳයි මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට පැහැදිලි කියලා. මම මේ වගේ අලුත් වීඩියෝ ගොඩක් ගේනවා. ඉතින් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක්ට share කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු. සුබ දවසක් හැමෝටම.